good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනාව දවසේ කෝල් මැපින් වීඩියෝ එක. අපි බලමු අද මාකට් එක කොයි වගේ මූවමන්ට් එකක් දෙයිද, කොයි වගේ තැන් වලින් ටර්න් වෙයිද කියලා. ඉතින් ඊට කලින් කියන්න ඕනේ ඊයේ දවසේ පොඩි රිවිව් එකක්. ඊයේ දවසේ මම ටිකක් වැඩිපුර චුට්ටක් කතා කරා. වීඩියෝ එක බලපු කෙනෙක් නම් දකින්න ඇති. මං කිව්වා සාමාන්‍යයෙන් මාකට් එක මොකක් හරි මූවමන්ට් එකක් හරියට ගත්තොත් මොනවා හරි දෙයක් රීසන් එකක් නිසා ටෙක්නිකල් ඇනලයිස් ඒවට අදාළ වෙන්නේ නැහැ. ෆන්ඩමෙන්ටලි මාකට් එක සප්ලයි ඇන්ඩ් ඩිමාන්ඩ් සෝන් එක මාකට් එක මූව් වෙනවා අනිවාර්යෙන් යනවාමයි කියලා. එතකොට ස්පෙෂලි අර නෝමලි අපි බේසික් පාවිච්චි කරන RSI ඉන්ඩිකේටර් එකේ අපි දන්නවා 70යි 30යි මට්ටමට ආවට පස්සේ 70ට අවුට් සෙල් වෙන්න ඕනේ 30ට අවුට් බයි වෙන්න ඕනේ කියලා. ඉතින් ඒවත් බ්‍රේක් කරගෙන අනිවාර්යෙන් 20ට 15ට යන්න පුළුවන් කියලා මං කිව්වා. ඒක වීඩියෝ එක බලපු නැති කෙනෙක් ඉන්නවනම් ගිහින් බලන්න. මම ඒක සරලව පැහැදිලි කරලා කිව්වා මෙන්න මේ දේ වෙනවාමයි කියලා. ඉතින් ඔන්න ඒ කිව්ව විදිහට ඊයේ ගෝල්ඩ් මාකට් එක හරියටම මං කිව්ව සෝන් එකකින් සෙල් වුණා. මං එතනින් එන්ට්‍රි එක ගත්තා. හරියටම 2653න් එන්ට්‍රි එක ගත්තා. ඒ සෙල් එන්ට්‍රි එක ඊට පස්සේ ආපහු 2647න් එන්ට්‍රි එකක් ගත්තා. ඉතින් ඒ එන්ට්‍රීස් ඔක්කොම ටික එක දිගට මාකට් එක සෙල් වුණා. හරියටම ගොත් 2653 ඉඳන් අපි දල වශයෙන් 2603 කියලා ගත්තොත් එහෙම පිප් 500ක මූවමන්ට් එකක් පොඩි පැය කීපයක් පැය දෙකක් තුනක් වගේ ඇතුළත වුණා. පැය 3ක් ගියෙත් නෑ, පැය දෙකක් වගේ ඇතුළත මාකට් එක මෙන්න මේ මූවමන්ට් එක දුන්නා පිප් 500ක මූවමන්ට් එකක්. මේ මූවමන්ට් එක සම්පූර්ණ මම මගේ channel එකේ සිග්නල් එක දුන්නා සෙල් එන්ට්‍රි එක. ඒ පිප් 500ම අපි කැච් කරා. ඒතකොට එකකින් පිප් 500 අනිත් එකකින් පිප් 470ක වගේ. ඉතින් ඒ එන්ට්‍රීස් දෙකම අපි ගත්තා. කිසිම අවුලක් නැහැ, ලොස් වුන්නේ නැහැ. සේරම් ප්‍රොෆිට් එක දිගට මාකට් එක සෙල් වුණා. ඉතින් ඔන්න කිව්ව විදිහට වැඩේ වුණා. මම සාමාන්‍යයෙන් දෙයක් කියන්නේ අර මං හැම කලින් වීඩියෝස් වලත් කියලා දෙනවා ආවට ගියාට මේ දෙයක් කියන්නේ. ඉගෙන ගන්න. ඕගොල්ලොන්ට මං ගොඩක් ස්ටඩි කරලා මේ මාකට් එකේ සෝන් එකක් අඳින්නේ වුණත් මම මාර විදිහට මේ මාකට් එක ස්ටඩි කරනවා. ඒ කියන්නේ මේක සම්පූර්ණ මේකට ගිහිල්ලාමයි මම මේ හැමදේම කරන්නේ. මාකට් එකේ සෝන් එකක් අඳින්න පව එහෙම. ඒතකොට ඕගොල්ලොත් එක්ක මේ කතා කරන වචනයක් පවා කතා කරන්නේ මං ගොඩක් මාකට් එක ගැන ස්ටඩි කරලා. ඒතකොට අද වෙන්න පුළුවන් මොනවද? ඒ දේවල් සම්පූර්ණ බලලා තමයි මම ඕගොල්ලොත් එක්ක කතා කරන්නේ. ඉතින් එහෙම නැත්තම් මට ඕක කලින් කියන්න තිබ්බනේ. මෙන්න මෙහෙම දෙයක් වෙන්න පුළුවන්. එතකොට මේ වගේ මොමන්ට් එකක් આવුත් RSI එකේ වෙන දේවල් වෙන්නේ නැහැ. එතකොට බයි වෙන්නේ නැහැ, සෙල් වෙන්නේ නැහැ. හරියටම මෙහෙමයි කියලා මට කලින් කියන්න තිබ්බා. මං කලින් වීඩියෝස් වල නොකිය ඊයේ වීඩියෝ එකේදී කියන්න හේතුව දැන් ඕගොල්ලන්ට පේනවා. මං සාමාන්‍ය මේ වීඩියෝ එකේ කතා කරන වචනයක් ගානේ ඕගොල්ලන්ට වැදගත් වෙයි. දැන් මට දැන් වැඩිපුර කතා කරන්න ගියොත් තව කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. අපි අද වීඩියෝ එකට යමු. කවුරු හරි මොලේ තියෙන ඉගෙන ගන්න මිනිස්සෙක් ඉන්නවනම් අනිවාර්යෙන් හරියට බලයි. එහෙම නැත්නම් ඉතින් ස්කිප් කරලා හරි බලන්න නැතුව හරි යයි. අවසනාවට කරන්න දෙයක් නැහැ. ඒකට ඉතින් කරන්න දෙයක්වත් නැහැ. සාමාන්‍යයෙන් අපි දාන වීඩියෝස් වෛරල් වෙන්නේ නැහැ. අනාගතේ කිව්වත් වෛරල් වෙන්නේ නැහැ. අර ආතල් එකට කවුරු හරි උඩ දාගෙන නටන එකක් පෙන්නුවොත් තමයි වීඩියෝ වෛරල් වෙන්නේ. මේ වගේ වීඩියෝස් මලාට වෛරල් වෙන්නේ නැහැ. එහෙම නැත්නම් මේ වීඩියෝ එක වෙලාවට යන්න ඕනේ කිව්ව විදිහට අම්බානක views යන්න ඕනේ. ඊට අමතරව සිකුරාදේ කිව්ව NFP prediction එක ඒ වීඩියෝ එක යන්න ඕනේ අම්බානක. ඉතින් ඒවා යන්නේ නැහැ. ඒකින්ද ප්‍රශ්නෙකුත් නැහැ. ඉන්නේ කීප දෙනාද ඒ කීප දෙනා ඉගෙනගෙන ගේමක් ගහගත්තොත් ඒ හොඳටම ඇති. හරි ඔගේ චුට්ටක් වැඩිපුර කතා කරා. අපි මාකට් එකේ මූවමන්ට් එක කොයි වගේ වීදි කියලා බලන්න. ඕකේ. උඩම 5 minute chart එකේ උඩම zone එකක් තියෙනවා 2679යි 2677යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2659.5 2656.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2652.5 2649.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2647.5 2645 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2641.5 2639 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2633.5 2630.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2620.5 2618.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2604.5 2602.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 593.5 592 අතර zone එකක්. ඊට පස්සේ යටම තියෙනවා 2586.5 2585 අතර zone එකක්. එතකොට ඔය zone ටික තමයි දැන්ට මාකට් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ 5 minute chart එකේ. එතකොට මාකට් එක මේ විදිහට පිප් 500ක විතර සෙල් වෙලා දැන් තිබ්බ සපෝට් zone එකකින් තමයි මාකට් එකේ මේ
බයි වෙන්නේ. එතකොට මාකට් එක සමහර විට මේක බ්‍රේක් කරොත් ඊළඟට මාකට් එක මෙන්න මේ හැරයට ගිහිල්ලා ඊට පස්සේ සෙල් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක මේ වගේ මේ හරිය සෝන් එකේ මෙන්න මේ වගේ පරාසයක මාකට් එක සයිඩ් වේ එකක් ගිහලා එහෙම නැත්නම් මාකට් එක කන්සල්ටේෂන් එකක් වෙලා මාකට් එක මේ විදිහට සෙල් වෙන්නත් පුළුවන්. ඉතින් ෆන්ඩමෙන්ටලි බලද්දී ඔහොම වුණත් නිවුස් වල එන දේවල් එක්ක ඔහොම වුණත් මාකට් එකේ බැරි වෙලා හරි අර වෝ එකේ ප්‍රශ්නේ මම මේ පහුගිය දවස් ටිකේම කිව්වා ඔයගොල්ලන්ට වෝ එකේ ප්‍රශ්නේ මොනවා හරි වුණොත් එහෙම අනිවාර්යෙන් මාකට් එක බයි වෙනවා. අනිවාර්යෙන් මාකට් එක බයි වෙනවා. ඊට අමතරව මම ඔයගොල්ලන්ට මෙතන පෙන්නන්නම් ෆිබොනාචි ටූල් එක ඇඳලා. එතකොට ෆිබොනාචි ටූල් එක ඇඳලා පස්සේ මාකට් එක මම මේ කිව්ව සෝන් එකට එන්න. මම මේ කිව්වේ මේ සෝන් එකට ගිහිලා සෙල් වෙන්න පුළුවන් කියලා. ෆිබ් ගෝල්ඩන් පොකට් එකට එනවා නම් මාකට් එක අනිවාර්යෙන් මෙන්න මේ සෝන් එකට එන්න ඕනේ. මේ සෝන් එක රීච් කරලා එහෙම නැත්නම් 2636ට වගේ ගිහිල්ලා එහෙම නැත්නම් 2634.5 2636.5 අතර ඒ සෝන් ඒ වගේ තැනකට ගිහිල්ලා මාකට් එකේ සෙල් වෙන්න පුළුවන්. මෙන්න මේ ෆිබ් ගෝල්ඩන් පොකට් එකට මාකට් එක එනවා නම් ඊට අමතරව පල්ලෙහා ওই සෝන් ටික සහ උඩ මෙන්න මේ සෝන් ටික තියෙන්නේ. ඉතින් අපි බලමු අද මාකට් එක කොයි වගේ මූව්මන්ට් එකක් දෙන්න පුළුවන් ඉදි කියලා 5 minute chart එකේ. එතකොට ඒ වෙලාවට හැදෙන මාකට් එක හැදෙන කන්ෆර්මේෂන්ස් එක්ක ඕගොල්ලෝ එන්ට්‍රීස් ගන්න. හරි පරිස්සමට එන්ට්‍රීස් ගන්න. ඕකේ. ඊට පස්සේ අපි අයිත් කරන මාකට් එක බයි වුණොත් බොහෝදුරට මෙන්න මේ කියන්නේ මෙන්න මේ zone එක break කරලා බයි වුණොත් ඊළඟට මෙන්න මේ zone එකට වගේ ගිහිල්ලා පොඩි sell movement එකක් ගන්න පුළුවන්. ඕකේ. ඊළඟට අපි යමු 15 minute chart එකට. 15 minute chart එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට zone එක බලා ගන්න පුළුවන්. උඩම zone එකක් තියෙනවා 2685.5 2681.5 අතර. ඊට පස්සේ එනවා 2679.5 2675.5 අතර. ඊට පස්සේ තියෙනවා 2670 2666 අතර. ඊළඟට තියෙනවා 2659.5 2656.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2653 2648.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2628 2624 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2610 2605 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2603.5 2599.5 අතර zone එකක් සහ යටම තියෙනවා 2587.5 2584 අතර zone එකක්. ඊට අමතරව ට්‍රෙන්ඩ් ලයින් එකක් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මම මේ විදිහට ඇඳලා තියෙනවා. මාකට් එක දැන් මේ තියෙන විදිහට මම අර 5 minute chart එකත් කිව්වා වගේ කන්සල්ටේෂන් එකක් වෙලා මාකට් එක මෙන්න මේ වගේ තැනකට ගිහිල්ලා සෙල් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ෆිබ් ගෝල්ඩන් පොකට් එකට ගිහිල්ලා මාකට් එක සෙල් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක බයි වෙනවා නම් ඔය විදිහට ඇවිල්ලා මාකට් එක සමහරට මෙන්න මේ විදිහට ගිහිල්ලා මාකට් එක සෙල් වෙලා දිගටම මෙන්න මේ සෝන් එකට වගේ ඇවිල්ලා මාකට් එක හොඳ බයි මූව්මන්ට් එකක් ගන්න සම්භාවිතාවක් තියෙනවා. මෙන්න මේ සෝන් එකට වගේ මෙන්න මේ සෝන් එකට වගේ ඇවිල්ලා මාකට් එක හොඳ බයි මූව්මන්ට් එකක් ගන්න සම්භාවිතාවක් තියෙනවා. මාකට් එක යන විදිහට අපි බලමු කොයි වගේ මූව්මන්ට් එකක් දෙයිද කියලා. බැරි වෙලා හරි මාකට් එක මෙන්න මේ සෝන් එකට ආවොත් මෙතනට රිස්පෙක්ට් කරන්න තියෙන සම්භාවිතාව 50-50. ඒ කියන්නේ මේක බ්‍රේක් කරන්නත් ලොකු ඉඩක් තියෙනවා. එහෙම නැත්නම් මේකට රිස්පෙක්ට් කරොත් මාකට් එක අඩුම තරමේ මෙන්න මේ zone එකටවත් එන්න පුළුවන්. ඊට පස්සේ මාකට් එක බයි වෙනවා නම් ඔන්න ඔය විදිහට බයි මූව්මන්ට් එකක් ගන්න පුළුවන්. ඕකේ අපි බලමු ඉතින් අද කොයි වගේ මූව්මන්ට් එකක් දෙයිද කියලා. ඕකේ අපි යමු ඊළඟට 30 minute chart එකට. 30 minute chart එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. උඩම තියෙනවා 2674 2669 70 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2667.5 2663.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2653 2648.5 අතර zone එකක්. ඊට පස්සේ යට තියෙනවා 2588.5 2584.5 අතර zone එකක් සහ ඊට යට තියෙනවා 2552 545 අතර zone එකක්. යටම තියෙනවා 2517 2513 අතර zone එකක්. ඉතින් එච්චර එන්නේ නැහැ බවෙන් මාකට් එක. මෙන්න මේ zone වලින් බලනකොට මාකට් එක මෙතනදී බොහෝ දුරට මාකට් එක කන්සල්ටේෂන් එකක් දිදී වෙන විදිහට බයි වෙලා සෙල් වෙන්න පුළුවන්. සෙල් වෙනවා නම් එහෙම නැත්නම් මාකට් එක දිගටම බයි වුණොත් මෙන්න මේ වගේ තැනකට ගිහිල්ලා සෙල් වෙලා අපව ඔන්න විදිහට මාකට් එක බයි වෙන්න පුළුවන් 30 minute chart එකේ. එතකොට ඊට අමතරව මෙතනදී දැන් මාකට් එකේ
සෙල් සයිඩ් එක පොඩ්ඩක් වැඩි. ඒ කියන්නේ සෙල් ප්‍රෙෂර් එක ටිකක් වැඩි මාකට් එකේ. වෝ එක නිසා මොනවා හරි දෙයක් වුණොත් අලුත් අප්ඩේට් එකක් આવොත් මාකට් එක අනිවාර්යෙන් බයි වෙන්න පුළුවන්. අනිවාර්යෙන් බයි වෙන්න පුළුවන් මාකට් එක. එහෙම වුණොත් මාකට් එක මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එකට යන්න පුළුවන්. ඒ කියන්නේ අපේ දැන් තියෙන ඕල් ටයිම් හයි එක 2685ට එහෙම නැත්නම් 2680ට අන්න ඔය zone එකට යන්න පුළුවන් මාකට් එක. ඒ කිව්වේ මෙන්න මෙතනින් ඔහොම ගිහිල්ලා මෙන්න මේ වගේ zone එකකට මෙන්න මේ වගේ තැනකට මාකට් එක යන්න පුළුවන්. ඉතින් ඒ ගැන පොඩ්ඩක් ඇලර්ට් එකේ ඉන්න. වෝ එකේ මොන හරි ප්‍රශ්නයක් එයිද කියලා එහෙම නැත්නම් බය වෙන්න දෙයක් නැහැ. මාකට් එක normally run වෙයි. හරි, ඊළඟට අපි යමු 1 hour chart එකට. 1 hour chart එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ විදිහට තමයි zone ටික. උඩම zone එක තියෙනවා 2685.5 2677යි අතර. ඊට පස්සේ තියෙනවා 2674.5 2666.5 අතර. ඊට පස්සේ තියෙනවා 2652.2647යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2589.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2575.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2558.5 අතර zone එකක්. ඉතින් ඒකත් එක්ක ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙතන ට්‍රෙන්ඩ් ලයින් දෙකක් මම ඇදලා තියෙනවා. එකක් මෙන්න මේ විදිහට සහ අනිත් එක මෙන්න මේ හයි දෙක අල්ලලා ඇදලා තියෙනවා zone එකක්. ඒතකොට මාකට් එක 1 hour chart එකේ normally මට හිතෙන විදිහට මාකට් එක මම දැක්ක විදිහට නම් මෙන්න මේ විදිහට චුට්ටක් බයි වෙලා මාකට් එක කන්සල්ටේෂන් එකක් වෙලා සෙල් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක ට්‍රෙන්ඩ් ලයින් එකටම ආවොත් ට්‍රෙන්ඩ් ලයින් එකට එනවනම් මාකට් එක ඔන්න ඔය විදිහට එන්න ඕනේ. ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක සෙල් වෙන්න පුළුවන්. එතකොට මාකට් එක normally මේ විදිහට කන්සල්ටේෂන් එකක් වුණොත් මාකට් එක සමහරට මෙන්න මේ zone එකට ඇවිල්ලා ඊට පස්සේ බයි වෙන්න තියෙන සම්භාව්‍යතාව චුට්ටක් වැඩි. බලමු කොයි වගේ දෙයක් වෙයිද කියලා දවසේ 1 hour chart එකේ ওই විදිහට තමයි zone ටික තියෙන්නේ. ඕකේ, ඉතින් කියන්නම් මට කියන්න බැරුණා ඉස්සර වෙලා පටන් ගද්දිම channel එකත් එක්ක තාමත් එකතු වෙලා නැති කට්ටිය ඉන්නවනම් channel එක subscribe කරලා එකතු වෙන්න. ඊට අමතරව bell notification එකත් on කරලා තියාගන්න. ඊටත් අමතරව description එකේ තියෙනවා ඕගොල්ලන්ට අපේ channel වල link, group වල link ඒ හැම දෙයක්ම අනිවාර්යෙන් signal channel එකට join වෙලා ඉන්න. ඊට අමතරව අපේ learning group එකට join වෙන්න. හැමදාම අලුත් update දෙනවා. ඊට අමතරව හැමෝටම මුදල් ත්‍යාග දිනා ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඒකත් මං කලින් දාපු වීඩියෝ එකේ බලන්න පුළුවන්. මේ වීඩියෝ එකට කලින් වීඩියෝ එකේ බලන්න පුළුවන්. ලස්සනට thumbnail එක තියෙනවා. අච්චරක් දෙනවා මෙච්චරක් දෙනවා කියලා ඒ ඔක්කොම ටික ඇත්ත. ඉතින් බලන්න පුළුවන් මේ වීඩියෝ එකත් බලලා ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් එහෙනම් මං හිතනවා ලොකු අයිඩියා එකක් ගන්න ඇති කියලා අද දවසේ මාකට් එක ඔය වගේ මොමන්ට් එකක් දෙයිද කියලා. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. එතකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. කට්ටියටම ජය වේවා. වැඩි වැඩියෙන් ඩොලර් වලින් ප්‍රොෆිට් කරන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් කට්ටියටම උස්සන්නයි දේවපීට ඇල්ල දේවපීට ජේසුපීට හැමෝම පරිස්සමෙන් ඉන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනටම හම්බ වෙමු.